Finish up. Okay. Did anyone ask any question? Because I went to the downstairs to get my lunch packet. කවුරු හරි ප්‍රශ්න ඇහුවද? No, teacher. Okay. Oh, shall we move to next? Finish. Okay. Tisala, Manuka, Netu? Okay. Manuka, Netu? Finish, madam. Ko, Netu, pota penna? Pota penna, Netu? Ikawasare chuti babikin na yakke pange. Ne, Netu. Yes. මකුරු ලස්සනට ලියන්න ඕනි හොඳේ හරි පින්තූරය ඇන්දද ඒක madam මේ මොකද්ද ඒක පැන්සලෙන් ඇඳගත් තාපු අඳිනවා madam. පෙන්න කෝ නෑනේ වෙලාව දුන්නාම ඒකේ වෙලාවේ කරන්න ඕනි තිස්සල මට පෙන්නන්න ඔයාගේ පොත තිස්සල පොත පෙන්නන්න තේරෙනවද? පෙන්න හරි හරි ගෙදරදී ඔක පාට කරන්න මනුක ඉතාල ඉස්සරහට ගන්න මනුක හරි සෙනුලි හරි you can color that at home right Hiruna nice yeah good නෙතු මනිත් ඔක්කොටම ලියා අඳ ගන්න වෙලා තියෙනවා නම් ඇයි ඔයාලට වෙලා මදි? හ්ම්? madam කව කටු කරන්නේ? කව කට්ටක් ඕනද අනේ? රවුමක් අඳින්න. ඕලම් පැන්සල අරන් රවුමක් ඇඳ ගන්න. This is not the maths class. Right. Next one. Penumbral lunar eclipse. Penumbral. Right? උපච්ඡාය චන්ද්‍රග්‍රහණ කියලා අපි සිංහලෙන් කියනවා. මෙතනදී මොකද වෙන්නේ? When moon moves in the penumbra of the earth, a penumbral lunar eclipse occurs. දැන් ආයි මතක් කරමු. total lunar eclipse එකේදී කොහෙද හඳ තිබ්බේ? umbra එක ඇතුළේදී. partial එකේදී ඔන්න දැන් බලන්න ඉස්සෙල්ලම මැද හිටියා. හරි. නිකන් බිත්තරේ කහමදේ කියලා හිතන්නකෝ. නිකන් කහමදේ නෙමෙයි. නෑ ඒක එපා. ඉස්සෙල්ලම ඔන්න හරි මැද හිටියා. මේ බලන්න. හරි මැද හිටියා. ඒකට අපි කිව්වා total කියලා. නේද? total lunar eclipse. ඊළඟට යා මොකද කරේ? මෙන්න මෙහෙම හිටියා. umbra එකේ කොටසයි penumbra එකේ කොටසයි. ඒකට අපි කිව්වා partial lunar eclipse කියලා. දැන් මෙයා මොකද්ද කරන්නේ? කෙලින්ම penumbra එක ඇතුළටම බහැලා. එතකොට අපි කියනවා penumbral lunar eclipse කියලා. හරිද? තේරුණාද වෙච්ච දේ? මුලින් umbra එකේ සම්පූර්ණයෙන් හිටියා ඊළඟට umbra එකේ penumbra එකේ භාග භාගතියන් හිටියා කොටස right හරිද types තුන කියන්නේ when moon moves in a penumbra of the earth a penumbral lunar eclipse occurs this is not easy to observe ලේසියෙන් බලා ගන්න බෑ brightness of the moon does not reduce considerably as the brightness of the moon does not reduce considerably right හරිද පින්තූර ඇඳ ගන්න මේ points දෙක ලියා ගන්න ඉක්මනට නෙතුම් දැන් කරන වැඩේ දැන් කරලා ඉවර කරන්න පස්සට තියා ගන්න එපා එතකොට පොතේ හිස් තැන් කරන්නේ නැහනේ
හරිද ඉවරද? Shall we move to next part? Okay, madam. හරි. ඔතන යටින් ගෙදරදි කරන්න ඕනි මේ වැඩේ. ටේබල් එකක් ඇඳලා මේ තුන කම්පෙයා කරන්න ඕනි. හරිද? Compare these three types of lunar eclipses: total, partial, and penumbral. Right? You can include the three diagrams here. ඊට පස්සේ definition, right? Then whether you how can we observe the moon, how we can see the moon, right? You can include those things. Make a table. Keep some space for that. Okay. හරිද? අනිත් අය හරිද? Then here they have given a practical, right? This model is in your school lab. හරිද? අපේ ඉස්කෝලේ තිබ්බ මට මතකයි මේක ඉස්කෝලේ තියෙනවා. එතකොට මේක පාවිච්චි කරලා මේ equipment එක පාවිච්චි කරලා අපිට මේ කිහිපයක් බලා ගන්න පුළුවන්. Rotation of the earth, right? Rotation of the earth කිව්වේ මොකද්ද? එයා යාගෙම අක්ෂය වටේ කැරකෙන එක. Then revolution of the earth. එයා සූර්යයා වටා එයාගේ අර orbit එකේ යන එකට අපි කියනවා revolution කියලා. Then revolution of the moon, solar eclipse, lunar eclipse කියන ටික අපිට instrument equipment එකෙන් බලා ගන්න පුළුවන්. හරිද? හරිද? මඩ මට ඒක තේරුන්නේ. මෙන්න මේක. මේක ඉස්කෝලේ ලැබ් එකේ තියෙනවා. හරිද? මේක පාවිච්චි කරලා මේ තියෙන්නේ ඉර. මේ තියෙන්නේ පෘථුවිය. මේ තියෙන්නේ හඳ. හරිද? මේවා එකකට එකක් අපිට කරකවන්න පුළුවන්. මේ පේනවා නේද? නිකන් අර ඔරලෝසුවේ වගේ දාලා තියෙනවා. කරකවන්න පුළුවන්. පේනවද? ඉතින් ඕකෙන් අපිට මොනවද අපිට පැහැදිලි කරගන්න පුළුවන් මේවා කරකවලා අපිට බලන්න පුළුවන් පෘථුවිය rotation එක. ඒ කියන්නේ එයා යාගෙම axis එක වටේ කැරකෙන විදිහ. හරි. ඊට පස්සේ පෘථුවිය ඉර වටේ කැරකෙන එක. අපි ඒකට මොකද කිව්වේ? revolution of the earth කිව්වා. ඒක බලා ගන්නත් පුළුවන් ওই machine එකේ. ඊට පස්සේ revolution of the moon. ඊට පස්සේ solar eclipse එකක් හැදෙන විදිහ මේක මේ ටික position කරලා බලන්න පුළුවන්. Then lunar eclipse. Okay. හරිද? Okay. Right. Next one, exploring the universe. එතකොට දැන් අපි ඔය අහස ගත්තොත් මේ අපි වටේ තියෙන ඔක්කොම මොකටද අයිති වෙන්නේ? atmosphere එකට. නේද? atmosphere එක ගත්තාම පෘථිවි මතු පිට ඉඳන් කිලෝමීටර් 500ක් ඈතට විහිදිලා යනවා. හරිද? කිලෝමීටර් 500ක්. ඕකේ. වායුගෝලය. හරිද? කිලෝමීටර් 500ක්. හැබැයි මේකේ පළවෙනි කිලෝමීටර් 100න් එහාට ගියහම මොකද වෙන්නේ? මේ වායුගෝලය හරි හීනි වෙනවා, තින් වෙනවා. right? එතකොට මේ කිලෝමීටර් 100න් එහා කොටසට අපි කියනවා මොකක් කියලාද? ස්පේස් කියලා කියනවා. තේරුණාද? හරිද? Since ancient times, man has been exploring the space. නේ අභ්‍යාකාශ යාන ඔය එක ඔයගොල්ලෝ අහලා තියෙන spacecraft, right? However, the limits of the space, what it contains and how much does it contain, such things are the questions man has not been able to find complete answers so far. දැන් මේ ළඟකදීත් අර මේ SpaceX එකෙන් Elon Musk ඒගොල්ලෝ rocket එකක් යවුවේ. ඔයගොල්ලෝ දැක්කද ඒ news එක? Yes, teacher. දැන් ඒගොල්ලෝ මොකද්ද හොයන්නේ? ඒගොල්ලෝ හොයනවා පෘථිවිය වගේම ජීවත් වෙන්න පුළුවන් තව planets, right? යාගේ ටාගට් එක ඒක. දැන් මේ පෘථිවිය වගේ අනිත් ග්‍රහලෝකවල ජීවත් වෙන්න බැරි අය ඒවේ වායුගෝලයක් නැහැ. වායුගෝලයක් නැති නිසා වතුර නැහැ. හරි? ඔය හේතුව නිසා ජීවත් වෙන්න බැරි. ඉතින්
එක එක ඒවා තියෙනවා වායු ගෝල හදන විදිහ එක එක ඒක වෙනම සබ්ජෙක්ට් එකක් right anyway the objective of science is to find out answers to such questions. Initially, man could reach the higher levels of the atmosphere using balloons. ඔගොල්ලෝ මේ ෆිල්ම් වල එහෙම දැකලා ඇති මේ ලොකු balloons. නේ? මේවා පුරවලා තින්නේ මොනවද මේවා ඇතුළට? හයිඩ්‍රජන් ගෑස් එහෙම නැත්නම් හීලියම්. ඇයි මේ දෙක ගන්නෙ? නයිට්‍රජන් පුරවන්න පුළුවන්. ඔක්සිජන් පුරවන්න පුළුවන්. ඇයි? ඇයි හයිඩ්‍රජන් හීලියම්? They are very light. yes මේ හීලියම් මේ හයිඩ්‍රජන් ගත්තාම එයාගේ මේ මෝල් mass එක මෙන්න මෙච්චරයි. මෙයා 4 grams per mole. ඔක්සිජන් ගත්තාම 32ක්. හරි? ඒවා බරයි. ඒ ඔක්සිජන් නයිට්‍රජන් වගේ ඒවා බරයි. හැබැයි හයිඩ්‍රජන් හීලියම් කියන්නේ සැහැල්ලු වායු. එතකොට බැලූන් එකක් අහසේ පාවෙන්න නම් මොකද්ද අපි පුරවන්න ඕනේ? ඒක සැහැල්ලු වෙන්න ඕනනේ. ආයේ හින්දා තමයි මේ සැහැල්ලු වායුන් පාවිච්චි කරන්නේ මේ බලූන්ස් පුරවන්න. Teacher, can rise yeah teacher මේ ෆ්ලේම් එකක් දාලා එතකොට අර බැලුම උඩ යන්නේ ඒ මොනවද? ඔව් මේ ඒවා තමයි මේ තියෙන්නේ මේ තියෙන්නේ. ඔය මේ කාටුන් වල එහෙම දැක්කලා ඇති. teacher ඒ බැලුන් වල තියෙන හයිඩ්‍රජන් හීලියම් ගෑස්. නෑ නෑ. අර ඔය පාටිස් වලට එහෙම අපි ගන්න බලූන්ස් ඒවා තියෙනවා. මෙතනත් ඒවම තමයි. හරි? මෙතනදි මොකද්ද කරන්නේ? මෙතන දැන් ඔය මේ hot air රස්නේ මේ වායුන් තියෙන්නේ. ඒකෙන් තමයි උඩට උස්සන්නේ. හරිද? එතන එච්චරයි. Okay. රොකට් එකක් ගත්තාම රොකට් එකේ වෙන්නේ ඒක ඇතුලේ තියෙනවා fuels. හරිද? ඒකේ තියෙනවා ඉන්ධන. ඉන්ධන පත්තු වෙනකොට මොකද වෙන්නේ? මේ පැත්තට එනර්ජි එකක් ඇති වෙනවා. හරිද? නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව මේ ඇතිවෙච්ච ශක්තියට සමාන ප්‍රතිවිරුද්ධ ශක්තියක් මේ පැත්තට ඇති වෙනවා. අන්න ඒකෙන් තමයි රොකට් එක උඩට යන්නේ. හරි? ඔයගොල්ලෝ තුන්වෙනි නියමය දන්නේ නැතුව ඇති. හැබැයි මෙහෙම එකක් අහලා තියෙනවා නේද? මේ every action has an equal and opposite reaction කියලා. every Yes, teacher. අහලා ඇතිනේ? this is the third law. Newton's third law. මේ පැත්තට අපි ඉන්ධන දහනය කරද්දී ඒ පිට වෙන ඉන්ධන වලින් මේ පැත්තට මේ පිට වෙන්නේ මේ පැත්තට. ඒ ඇති වෙන බලයට ප්‍රතිවිරුද්ධ බලය මේ දිශාවට ඒ සමාන බලයක් උඩ අතට ඇති වෙනවා. ප්‍රතිවිරුද්ධ පැත්තට ඇති වෙනවා. ඒකෙන් තමයි රොකට් එක උඩට නගින්නේ. හරි? Usage of rockets. Later, man realized that only way to reach the outer space is by using rockets. මේ gas balloons පාවිච්චි කරලා නෙමෙයි. හරි? මේ තියෙන්නේ gas balloon ඔය hydrogen helium. එතකොට මේ තියෙන්නේ hot air වලින් යන එක. මේවෙන් අපිට ඔච්චර මේ මොකද්ද මාස් ඕවා හොයාගෙන යන්න බෑ. ඒ වගේ planets හොයාගෙන යන්න බෑ. එතකොට එච්චර දුර යන්න නම් outer space එකට යන්න නම් තියෙන එකම option එක තමයි rockets. right? ඊට පස්සේ මේක ඔයගොල්ලෝ දැකලා ඇති. ඔය ඉස්කෝල වලින් එහෙම මේ මොනවද මේ water rockets එහෙම හදලා ඔය රොයල් කොලෙජ් එකේ ඔයගොල්ලන්ගේ ඉස්කෝලේද? රෙකෝඩ් එකකුත් තිබ්බ එකපාරක්. Is it royal? I can't remember. මේ water rockets එහෙම හදන එක. හරි? Is it your school? හිරුණ? Don't know about it, man. මේ ඉස්කෝලේ water rockets හදලා රෙකෝඩ් එකක් තියලා තිබ්බා. මේ මෙතන මොකද්ද කරන්නේ? මෙගා බෝටල් එකක් ගන්නලු ලීටර් එකමාරේ. It was a rubber stopper එකක්, a valve of a bicycle tube, an inflator, water. Bore a hole in the rubber stopper and fix the bicycle valve to it. හරිද? මේ බෝර් එකේ මේ තියෙන ඒකේ හිලක් ඇති කරලා bicycle valve එක ඒකට insert කරන්නලු. fix කරන්නලු. ඊළඟට බෝතලේ අරන් ඒකෙන් තුනෙන් එකක කොටසක් වතුරෙන් පුරවන්නලු.
ඊට පස්සේ rubber stopper එක බෝතලයට set කරන්න ඕනේ. බෝතලේ කටට. Then place the bottle with water as shown in the figure. මෙන්න මේ උඩු යටිකුරු අතට තියන්න කියනවා. Then pump air into it using inflator. අර ඔයගොල්ලෝ bicycle එකට හුලං ගහන්නේ. ඒකක් පාවිච්චි කරලා මේකට හුලං පුරවන්න කියනවා. හරි? This is a water rocket. While inflating at a certain moment, the bottle moment කියන්නේ you don't need those things. Certain moment ගම්මිතාවයකින් මේක පුරවද්දි the bottle with water unplugs and rise up in the air as a rocket. මේක අපි දැන් වේගෙන් මේක මේ පොම්ප කරනකොට මොකද වෙන්නේ? දැන් මේක වේගෙන් පොම්ප කරනවානේ. එතකොට මේකේ ගිහිලා ගෑසස් පිරෙනවා. ඊළඟට මොකද වෙන්නේ? මෙතනින් ගැලවිලා මේ රොකට් එක උඩ යනවා. මේ බෝතලේ උඩ යනවා. හරි? රොකට් එකක් වගේ උඩ යනවා. තේරුණාද? Yes, teacher. This water rocket can be modified to rise higher up in the sky. Modified karla. You can obtain more details about water rockets from the Arthur C. Clarke Center at Moratuwa. National and international competition on sending water rockets are also being organized. They have like separate courses. ඔය මේ ඉස්කෝලේ ළමයින්ට එහෙම තියෙනවා එක එක courses, right? ඔය Arthur C. Clarke Center එකේ මාස 3-4 ඒ වගේ courses. I don't know like whether they are available now. At that time like they were there, right? The first rocket which used liquid fuel was launched in 1926. මේක MCQ ඔයගොල්ලෝගෙන් අහන්න පුළුවන්. The simplest rocket consists of a combustion chamber, fuel tank, liquid oxygen tank containing igniter. දැන් මම ඔයගොල්ලන්ට කිව්වා රොකට් එකක් උඩ යන්න නම් එයා මොකකින්ද එයා ශක්තිය ගන්නෙ? ඉන්ධන දහනය කරලා නේද? ඉන්ධන දහනය කරන්න නම් ඉස්සෙල්ලාම එයාට ඉන්ධන තියෙන්න ඕනේ. ඉන්ධන ටිකට ගබඩා කරන්න එහෙනම් මොකක්ද ඕනි? ටැංකියක් ඕනි. fuel tank. ඊළඟට දහනය වෙන්න නම් මොකක්ද ඕනි එයාට? ඔක්සිජන් තියෙන්න ඕනි. හරි? ඊළඟට tank containing igniter. ඊට පස්සේ ගිනි ගන්න තැනක් තියෙන්න ඕනි. හතරයි. මොනවද? Liquid oxygen tank, fuel tank, combustion chamber and a tank containing igniter. Liquid hydrogen and liquid oxygen and petrol are well mixed and pumped into the combustion chamber. Right? එතකොට okay. Okay, teacher. හරිද? Gases produced by the combustion were pushed down speedily. මෙන්න මෙතන තියෙන nozzle එකෙන් මේ gases දැන් ගිනි ගන්නවානේ. මෙතන මේ fuels ඊට පස්සේ ඒවෙන් වායුන් පිට වෙනවනේ. හරිද? ඒ ටික වේගෙන් එළියට දානවා. මේ nozzle එකෙන් වේගෙන් දාන්නේ. ඒකෙන් එන ප්‍රතිවිරුද්ධ බලෙන් තමයි මේ rocket එක උඩ යන්නේ. Giving the rocket an upward force. nozzle එකෙන් gases ටික හරිම වේගෙන් එළියට දානවා. ඒ සමාන බලයක් උඩ අතට ඇති වෙනවා. ඒ ඇති වෙන upward force එකෙන් තමයි rocket එක උඩ යන්නේ. This makes the rocket rise up into the sky. Rising up of a rocket can be compared with the rising of the firework called Skyer. Okay? හරිද? Okay, teacher. Okay. Then leave some space to draw this diagram at home. හරි? කළා මේක ලියා ගන්න. එකට ඉඩ තියාගන්න. ගෙදරදී කරන්න ඕනි. ඊළඟට now we are moving into artificial satellites. කෘතිම චන්ද්‍රිකා. The moon is attracted by the earth, but moon does not fall onto the earth because it revolves speedily around the earth. දැන් මම අර කලිනුත් කියලා දුන්නා. ඉර වටේ පෘථුවිය යනවා වගේ පෘථුවිය වටේ කවුද යන්නේ? හඳ යනවා. හඳ ගියයි කියලා හඳ පෘථුවිය මත වැටෙන්නේ නැහැ. ඇයි ඒ? එයා වේගෙන් ගොඩක් වේගෙන් තමයි මේ පෘථුවිය වටේ යන්නේ. හරිද? මේ ෆිසික්ස් තියෙන්නේ. මේවා A-level පන්ති වලට ගියහම උගන්වනවා. හරිද? නැත්තම් හිතන්න එපා. මෙතන මතක තියාගන්න
හඳ හරි වේගෙන් පෘථුවිය වටේ යන නිසා එයා පෘථුවිය මත වැටෙන්නේ නැහැ. හරිද? හරිද? ඒ වගේම තවත් මේ පෘථුවිය වටේ යන celestial bodies තියෙනවා. හරි? ඒවා මේ හඳට වඩා චූටි. ඒවට අපි කියනවා satellites කියලා. හරිද? හරිද? එතකොට මේ පෘථුවිය වටේ එක එක තැන්වල මේවා ස්ථානගත කරලා තියෙන ඔය එක එක මේ රටින් චන්ද්‍රිකාවක් යවුවා අරකින් යවුවා මේකෙන් යවුවා කියලා දැන් කියන්නේ නේද? දැන් අහස පිරෙන චන්ද්‍රිකා තියෙනවා. An object launched to revolve around the earth using a rocket is known as an artificial satellite. දැන් ඔය සැටලයිට් ගත්තාම මෙහි ඉඳන් සැටලයිට් එකට අපි මේ වයර් එහෙම ඇදලා කරන්ට් එක දෙනවද? නැත්තම් එයා කොහොමද එනර්ජි එක ගන්නෙ? ඒවා කලින් ඉගෙන ගත්තා. මොකකින්ද? දැන් solar panels යා grade 6 වල ඉගෙන ගත්තා. They have solar panels. ඕකෙන් තමයි ඒගොල්ලෝ energy produce කරගන්නේ. right? rocket එකකින් මොකද කරන්නේ? මේ satellite එක උඩට අරන් ගිහිලා දාලා එනවා. හරි? The first artificial satellite named Sputnik 1, which was launched by Soviet Union on October 4th, 1957. හරි? පළවෙනි එක යවලා තියෙන්නේ සෝවියට් දේශයේ. කවද්ද 1957 ඔක්තෝබර් 4 වෙනිදා. එයාට කියනවා අපි Sputnik 1 කියලා. With this historical victory, man entered into the space age. The first American artificial satellite was Explorer 1, launched on January 31st, 1958. ඇමරිකාවෙන් යවුවේ කාවද? Explorer 1 කවද්ද? 1958 ජනවාරි 31. හරි? දන්නවනේ ඇමරිකාව හැමතිස්සෙම තරගෙටනේ වැඩ. හැබැයි ඉස්සෙල්ලාම යවුවේ සෝවියට් දේශය, ඊළඟට ඇමරිකාව යවලා තියෙනවා. ඊළඟට NASA was established in 1958 to carry out American space program. දන්නව නේද NASA කියලා? NASA ආයතනය අහලා තියෙනව නේද? Yes, teacher. Right, most of like the student who are like doing engineering subject, they are dreaming to go to NASA, right? ඔයගලන්ට ඕනේ නැද්ද NASA යන්න? My sister have that crazy idea. I don't know why. Okay. Then observe the sky in a clear night between 7 to 8 p.m. If you see a star-like object moving through the stars, then නම් අහස බැලුවම ඕන තරම් තියෙනවා. හොඳට තාරකා වගේ ඒ කියන්නේ නිවි නිවි පත්තු වෙවි යනවා. මේ move වෙන ඒවට ඒවා මොනවද? satellites. හරි? අහසේ බලන්න. If you see a falling of star-like object, it may be a meteor. Right? Then, හරිද? ඒ ටික හරිද? හරිද? Okay? Yes, sir. Right. මම මේවා ලියන්න වෙලාව නාස්ති කරන්නේ නැහැ. හරිද? මම පාඩම කියලා දෙන්නම්. ගෙදරදී ඔයගලන්ට මේ ටිකට ෂෝට් නෝට් එකක් හදන්න වෙනවා. හරිද? Okay. Okay, Why, Senuli? Okay, madam. Senuli looks so sad. No, I'm not sad. No, I'm kidding. I'm kidding, right? ඊළඟට communication satellites. දැන් මේ satellites නැත්තම් මොකද වෙන්නේ? හිතන්න මෙතන කන්දක් තියෙනවා. කන්ද මේ පැත්තේ ඔයා ඉන්නවා. කන්ද එහා පැත්තේ ඔයාගේ යාළුවා ඉන්නවා. satellites නැත්තම් මෙතනින් එහාට කතා කරන්න විදිහකුත් නැහැ. එක්ක මේ කන්ද නැගන් එහා පැත්තට යනවා නැත්තම් කන්ද හරගෙන අනිත් පැත්තට යනවා. Okay. අපි දැන් අර මේ කොනේ ඉඳලා ලෝකේ එහා කොනට කතා කරන්නේ මොකක් නිසාද? මේ satellites නිසා. තේරුණාද? satellites වලින් තමයි මේ කොනේ ඉඳන් එහා කොනට ලෝකේ අපිව කනෙක්ට් කරන්නේ. තේරුණාද? තේරුණාද? Yes, teacher. Yes, sir. Right. World first commercial communication satellite. ඒ කවුද? First commercial communication satellite was launched on
July 10th, 1962, it was the Telstar 1. Not Tesla, not Tesla. It is Telstar. Okay. Telstar. හරිද? Elon Musk Tesla නෙමෙයි. Telstar. What is Telstar? That is the first commercial communication satellite. Until today, there are thousands of communication satellites orbited around the Earth to provide telephone, television, and web facilities. Right? ඊට පස්සේ මේ ආතර් සී ක්ලාක් තමයි ලස්සනම අයිඩියා එක මේ දෙන්නේ. Sir Arthur C. Clarke came out with a new idea on communication by satellites. එයා මොකද්ද කියන්නේ? එයා කියනවා මෙහෙම පෘථුවිය තියෙනවා නම් ත්‍රිකෝණයක වගේ මේ තැන් තුනක මෙන්න මේ විදිහට satellites තියලා communication එකක් ගැන එයා කියනවා. Right? Sir Arthur C. Clarke came out with a new idea on communication by satellites. He said that if a satellite is orbited around the Earth at the same speed as the speed of Earth rotation, ඒ කියන්නේ දැන් ඔන්න පෘථුවිය කැරකෙනවා නම් ඒ වේගෙන්ම සැටලයිට් එක කැරකෙනවා නම් පෘථුවිය කැරකෙන වේගෙන්ම සැටලයිට් එකත් එයා වටේ කැරකෙනවා. යම්කිසි ඒ කියන්නේ එකම උසකින් මේ පෘථුවියයි සැටලයිට් එකයි අතර තියෙන මේ ඩිස්ටන්ස් එක කොන්ස්ටන්ට්. ඒ ඩිස්ටන්ස් එක කොන්ස්ටන්ට් තියා මෙයා චුට්ටක් කැරකුණොත් ඒ දුරම මෙයාත් කැරකෙනවා. තේරුණාද? පැරලල් යනවා. හරි? අන්න ඒවට අපි කියනවා geostationary satellites කියලා. geostationary satellites. තේරුණාද? මෙන්න මේ අයිඩියා එක දුන්නේ ආතර් සී ක්ලාක්. සර් ආතර් සී ක්ලාක්. එතකොට දැන් හිතන්න මම ඇවිදිනවා නම් මට සාපේක්ෂව හරි මම ඇවිදින දැන් ඔන්න හිතන්න ඔන්න මනුකයි හිරුණා ඉන්නවා. දෙන්න ඇවිදිනවා. හරි? දෙන්නම ඇවිදින්න එකම දැන් දෙන්න අතර තියෙන ඩිස්ටන්ස් එක එකමයි. එකම වේගෙන් නම් ඇවිදින්නේ. හැමතිස්සෙම මේ දෙන්න දැන් හිරුණට සාපේක්ෂව මනුක ඉස්සරහින් දින්නේ නැහැ. එහෙම නැත්නම් පිටිපස්සෙන් දින්නේ නැහැ. දෙන්න හැමතිස්සෙම පැරලල් යන්නේ නේද? එතකොට හිරුණට සාපේක්ෂව බැලුවොත් මනුක ස්ටේෂනරි. මනුකට සාපේක්ෂව බැලුවොත් හිරුණ ඒත් ස්ටේෂනරි. නේද? තේරුණාද? තේරුණාද මං කියන දේ? Yes, teacher. ෂුවර්ද? මේක මේ ෆිසික්ස් වල අපි වෙනම කතා කරන ලොකු ටොපික් එකක් කියන්නේ. ඔව්. තේරුණාද? Yes, teacher. others හරි එතකොට එයා පෘථුවියත් එක්ක ගත්තාම හැමතිස්සෙම එකම වේගෙන් යන්නේ. එයා ස්ටේෂනරි. right? එකම තැන ඉන්නවා වගේ. right? දෙන්නම එකම තැන ඉන්නවා වගේ. එතකොට මෙන්න මේ විදිහට තැන් තුනක මෙහෙම සැටලයිට්ස් ප්ලේස් කරොත් මොකද වෙන්නේ? මුළු පෘථුවියම අපිට කවර් කරලා කමියුනිකේෂන් ෆැසිලිටිස් දෙන්න පුළුවන් කියලා සර් ආතර් සී ක්ලාක් කිව්වා. හරි? එයා ඒ අයිඩියා එක දුන්නා. තේරුණාද? එන්න ඒක නිසා තමයි දැන් ඔය කන්දකින් එහා පැත්තේ ඉන්න එක්කෙනාට උනත් අපිට කතා කරන්න පුළුවන්. තේරුණාද? තේරුණාද? Yes, teacher. නෙතුම් හරිද? තේරෙනවද නෙතුම්? Yes. යාළුවෝ yes කියන හින්දාද yes කියන්නේ? ඇත්තටම තේරුණාද? තේරෙන්නේ නැත්නම් කියන්න. තේරුණා. මනුක තේරුණාද මනුක? Yes, madam. right. මේක වැදගත් geostationary satellites. කවුද මේ අයිඩියා එක දුන්නේ? සර් ආතර් සී ක්ලාක්. මේකෙන් මොකක්ද අපිට කරන්න පුළුවන්? මුළු පෘථුවියම කවර් කරලා අපිට කමියුනිකේෂන් ෆැසිලිටිස් දෙන්න පුළුවන්. මුළු ලෝකයම එකම විශ්ව ගම්මානයක් කරනවා කියන්නේ. මෙන්න මේකෙන්. හරිද? මේ තියෙන්නේ මං ඇඳපු පින්තූරේ. මේ තියෙන්නේ geostationary satellite network එකක්. global village විශ්ව ගම්මානයක්. Now the world is converted to a global village by the orbited geostationary satellites using the idea presented by Sir Arthur C. Clarke. හරි?
හරි නේද? එතකොට ජියෝස්ටේෂනරි සැටලයිට් එකක් ගත්තාම මොනවද ඒවැ ෆීචර්ස්? හැමතිස්සෙම සැටලයිට් එකයි පෘථුවියයි අතර තියෙන ඩිස්ටන්ස් එක කොන්ස්ටන්ට්. එයාගේ පෘථුවියයි දෙන්නගෙම ස්පීඩ් එක එකමයි. එකම තේරුණාද? ස්පීඩ් එක එකමයි. එතකොට පෘථුවියට සාපේක්ෂව ගත්තාම එයා ස්ටේෂනරි ඉන්නේ. ජියෝස්ටේෂනරි. තේරුණාද? yes teacher. මනුක හරිද? මනුක Yes, madam.